Hello guys, ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Arduino basic 3 වෙනි වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ PC එකට Arduino IDE software එක download කරගන්න කියලා. ඉතින් අපි දැන් බලමු කොහොමද software එක download කරගන්න කියලා. මේ website එකේ link එක පල්ලා description එකේ දාලා තියෙනවා. නැත්නම් ඔයගොල්ලෝ Arduino IDE download කියලා Google එකේ search එකක් දාලා ඒකේන පළවෙනි search result එක www.arduino.cc කියන URL එකෙන් තමයි ඔයගොල්ලෝ යන්න ඕන Arduino website එකට. මේකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට Arduino IDE එක download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලෝ website එකට ආවන් පස්සේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ Windows user කෙනෙක් වුණත් Linux user කෙනෙක් වුණත් macOS පාවිච්චි කරන කෙනෙක් වුණත් ඔයගොල්ලන්ට මේ Arduino IDE එක install ඔයගොල්ලන්ට මේ Arduino IDE එක download කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝට ඒක කරන්න තියෙනවා Windows user කෙනෙක් නම් මෙන්න මේ link එකෙන් ඔයගොල්ලන්ට ගිහිල්ලා download කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ Windows user කෙනෙක් මෙන්න මේ tab දෙක ඇතුලේ තියෙන මෙන්න මේ link එක click කරලා ඔයගොල්ලන්ට Windows වලට අදාළ setup එක download කරගන්න පුළුවන්. ඉතින් ඔය Linux user කෙනෙක් නම් ඔයාලට මෙතනින් option දෙකක් තියෙනවා. ඒ දෙකෙන් පළවෙනි එක දීලා ඔයගොල්ලන්ට setup එක download කරගන්න පුළුවන්. ඒ වගේම macOS පාවිච්චි කරන කෙනෙක්ට මේ link දෙකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට setup එක download කරගන්න පුළුවන්. ඉතින් මම Windows එක download කරගන්න මේ වෙලාවේ. ඉතින් මේකේ මේ වගේ එකක් ආවට පස්සේ ඔයගොල්ලෝ මෙතන මේ just download කියන එක දෙන්න. ඊට පස්සේ මේක cancel කරලා දාන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති Arduino IDE එක දැන් download වෙනවා. ඉතින් මේක download වුණාන් පස්සේ අපි බලමු කොහොමද setup එක install කරගන්නේ කියලා. ඉතින් දැන් මම Arduino IDE එක download කරගෙන තියෙන්නේ. ඉතින් මට මේක double click කරලා ලේසියෙන්ම normal software එක install කරනවා වගේම double click කරලා අපිට මේක install කරගන්න පුළුවන්. දැන් setup එක open කරා. ඊට පස්සේ මෙතන license agreement එකට agree වෙලා next කරලා ඉතින් ඔයගොල්ලන්ට මේ software එක install වෙන තැන ඕන select කරගන්න පුළුවන්. මම මේකත් install කරනවා. ඉතින් මේක install වෙන ටිකක් යනවා. ඉතින් මේක ඔයගොල්ලන්ගේ PC එකේ performance මත තමයි බලන්න. ඉතින් මේක විනාඩි 2ක් විතර යන්න පුළුවන්. බලමු මේක ගියන් පස්සේ අපිට මොකද්ද හම්බෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදියට Arduino IDE එක install කරනකොට බලාගන්න පුළුවන්. ඉතින් මේ විදියට අපිට Arduino IDE එක install කරගන්න පුළුවන් PC එකට. ඉතින් මෙන්න මේ විදියට තමයි Arduino IDE එක අපිට open වෙනවා බලාගන්න පුළුවන්. ඉතින් මේක තමයි Arduino IDE අලුත්ම version එක. මේක Arduino IDE 2.0.4 කියන version එක. ඉතින් මීට කලින් තිබ්බ version එක මීට වැඩිය ගොඩක් වෙනස් software එකක් තිබ්බේ. ඉතින් දැන් මේක user friendly විදියට Arduino IDE එක හදලා තියෙනවා අලුත් version එකේ. ඉතින් මෙන්න මේ විදියට තමයි ඔයගොල්ලන්ට Arduino IDE එක ආවට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක බලා ගන්න පුළුවන් දේවල් ගැන අපි එකටම බලමු. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රධාන වශයෙන් අපේ කෝඩ් කරන තැන තමයි මෙන්න මේ ටික. ඉතින් මෙතන තමයි අපේ ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ. ඉතින් මේකේ තියෙනවා void setup කියලා කෑල්ලක්. ඉතින් ඊට පස්සේ void loop කියලා කෑල්ලක් තියෙනවා. මේ දෙක ගැන අපි ඉස්සරහට කෝඩ් එක ලියද්දී අපි බලමු මේවෙන් මොනවද අපිට කරන්න පුළුවන් කියලා. මේ වගේ තැන් වලට අපි මොනවද දේවල්ද දාන්න කියලා. ඊට පස්සේ අපිට මෙතන board එක select කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපේ board එකට කෝඩ් එක අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ හරි ලකුණ ක්ලික් කරන් පස්සේ අපේ කෝඩ් එක කම්පයිල් කරලා මේ කෝඩ් එකේ මොකක් හරි වැරද්දක් තියෙනද කියලා හොයාගන්න පුළුවන්. ඒ ටික තමයි මෙතන උඩ කැලිත් එකේ තියෙන්නේ. ඉතින් අපිට මේ පැත්තෙන් ගත්තොත් මෙතන serial monitor එක ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන අපේ libraries add කරලා තියෙනවා. ඒවට මෙතනින් යන්න පුළුවන්. ඉතින් මම මේ කියන ඒවා ඉස්සරහ වීඩියෝද අපි කතා කරනවා. අපිට මේ කෝඩ් එක ලියද්දී අපිට libraries කියලා જાතියක් ඕන. ඉතින් මේ libraries set කරගන්න තමයි අපිට මෙන්න මෙතන section එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ටිකක් දේවල් තියෙනවා. ඒ දේවල් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ IDE එකේ. ඉතින් අපි මේ ෆයිල් කෙනකට ගියොත් අපිට අලුත් Arduino කෝඩ් එක ලියන window එකක් අපිට open කරගන්න පුළුවන්. ඒ වගේම open එකකින් ගියොත් අපිට අපි save කරලා තියෙන
Arduino program එක ඕපන් කරගන්න පුළුවන්. මෙතන නගරිම ලිව්ව කෝඩ් ටික අපිට බලාගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මේ ස්කෙච් බුක් කියන එකේ අපිට අපි ඇඩ් කරලා තියෙන ලයිබ්‍රරීස් වගේ දේවල් බලාගන්න පුළුවන්. ඉතින් මෙතන එක්සැම්පල් කියන එකෙන් අපිට ගොඩක් දේවල් බලාගන්න පුළුවන්. බල්බයක් බ්ලින්ක් කෙන එක ඒ වගේ අපිට මෙතනින් එක්සැම්පල් කෝඩ් ගන්න පුළුවන්. අපි ලියන්න නෙමෙයි මේක එක්සැම්පල් එකක් විදිහට අපිට ඒක ටෙස්ට් කරලා බලන්න පුළුවන්. බෝඩ් එකට දාලා අපේ බෝඩ් එකේම වැඩ කරනවාද කියලා. මෙතන මේ වින්ඩෝ එක ක්ලෝස් කරන්න, සේව් කරන්න, සේව් ඇස් කරන්න ඒ වගේ ෆන්ක්ෂන් ටිකක් තමයි මේ ෆයිල් එකේ තියෙන්නේ. ඉතින් මේවා ගැන අපි ඉස්සරහට අපි බලමු මේවා මොනවද අපිට කරන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ Arduino IDE එක බලා ගන්න පුළුවන්. මේ විදිහට කළා ඔයගොල්ලන්ගේ PC එකටත් Arduino IDE එක දාගන්න කියලා කියනවා. ඉතින් අපි කලින් වීඩියෝ කරලා තිනවා Arduino IDE එක ගැන වීඩියෝ එකක් කරලා තිනවා. ඉතිහාසය ඒ වගේ වීඩියෝ එකක් අපි කරලා තිනවා පළවෙනි ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක. ඉතින් ඒක බැලුවේ නැත්නම් මෙතන උඩ යන ක්ලික් මේ උඩ යන ක්ලික් කාඩ් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට මේ වීඩියෝ බලන්න පුළුවන්. ඊට පස්සේ අපි කරා Arduino board එක අපේ input output ports ගැන තමයි අපි දෙවෙනි වීඩියෝ එකේදී කරේ. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් මෙතන උඩ යන කාඩ්ස් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මම ඉස්සරහට කරන්න හදන්නේ මේ void setup කියන එක void loop කියන එක මේ කෝඩ් එක ලියන හැටි සහ මේ කෝඩ් එකකින් අපි ලියනකොට අපි දැනගෙන ඉන්න ඕන දේවල් ගත්තොත් ඉතින් බෝඩ් එකට හඳුනා ගන්න පුළුවන් බෝඩ් එකට අපි හඳුන්වලා දෙන්න ඕන මොනවාද අපි බෝඩ් එකට සම්බන්ධ කරලා තියෙන උපාංග කියලා. මේක සහ අපිට දැනගෙන ඉන්න ඕන මේ Arduino IDE එකේ කෝඩ් එක ලියනකොට අපි දැනගෙන ඉන්න ප්‍රධානතම දේවල් ගැන තමයි අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න මගේ channel එක subscribe කරලා අනිවාර්යෙන් bell notification එක click කරලා තියාගන්න. ළඟදී මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකේ මොකක් හරි ගැටලුවක් තියෙන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් කමෙන්ට් එකේ reply එකක් දාන්න. මම කලින් වීඩියෝ දාලා නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. මේක අපි කතා කරේ Arduino board එකේ input output ports වගේ දේවල් ගැන තමයි අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ. ඉතින් මේ වීඩියෝ එක මොකක් හරි ගත්තොත් අනිවාර්යෙන් channel එක subscribe කරලා ඔයගොල්ලෝ යාළුවන්ටත් channel එක share කරලා ඒගොල්ලෝ දැනුවත් කරන්න දෙන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ ඉක්මනින් අයි Let's go. Yo, I'm like an addict, do I gotta have it. I ain't even playing, got a really bad habit. If it moves, gotta grab it, fuse like a magnet. Lose, won't have it till I'm doomed in a casket. I ain't playing, got a weird mind. If you work 8 hours, I'ma work 9. If the